videos record කරන්න අපි හැම වෙලෙම ස්මාර්ට් ෆෝන් එකක් use කරනවා. ඉතින් ඔය මොන ෆෝන් එක තියාගෙන ඉඳියත් අපි හැම වෙලෙම බලන්නේ අපේ video quality එක best quality එකට ගෙනියන්න. ඉතින් අන්න එහෙම මිනිස්සුන්ට DJI එකෙන් හඳුන්වා දීලා තියෙනවා ඒගොල්ලෝ අලුත්ම product එක. ඒක තමයි DJI OM 5 කියන්නේ. එහෙනම් ඉතින් අපි කතා කර ඉන්න තු ඉක්මනින් යන්න වීඩියෝ එකට. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. හරි ඉතින් මේ තියෙන්නේ cameraLK එකකින් යවපු box එක. ඉතින් මේක ඇතුළේ තමයි Osmo Mobile 5 එක තියෙන්නේ. ඇත්තටම කියන්න ඕනේ මම මේක order කරලා දැන් මාස 2කටත් වැඩි. ඉතින් මේගොල්ලොන්ගේ shipment එක ලංකාවට එන්න ගොඩක් පරක්කු වුණා. ඒ හින්දා මම මාස 2කටත් වඩා බලන් ඉඳියා මේක එනකන්. ඉතින් අද තමයි මගේ ළඟට හම්බුනේ මේක. ඉතින් ඔයාලා බය වෙන්න එපා. ඔයාලත් order එක කරොතින් තව මාස 2කින් විතර මේක මට හම්බෙයි කියලා. ඉතින් දැන් ප්‍රශ්නයක් නැහැ. දැන් ඒගොල්ලෝ stock ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලට එක්කෝ cameraLK shop එකට ගිහිල්ලා හරි ඒගොල්ලෝ site එකෙන් order කරලා හරි ගන්න පුළුවන්. ඉක්මනින්ම ඔයාලගේ දෙට මේක deliver කරනවා. හරි ඉතින් අපි කතා කරගෙන ඉන්නේ නැතුව ඉක්මනින්ම වීඩියෝ එකට මේ තියෙන box එක දැන් මේක unbox කරගමු. ඉතින් ඔයාලා unbox කරපු box එකේ ඇතුලේ තියෙන බඩු ඔක්කොම ටික දකින්න නැති. ඉතින් මාරම් බඩු ටිකක් තියුණා. ඉතින් ඒ ඔක්කොම අපි මේ දැන් හැදිලා තියෙන COVID-19 එකෙන් protect වෙන්න යපු බඩු ටිකක්. ඉතින් අපි ආයි එකපාරක් බලමු මේ බඩු ටික මොනවාද කියලා. ඉතින් ප්‍රධාන වශයෙන්ම වෙලා තියුණා මෙන්න මේ surgical mask 50ක්. මෙන්න මේ box එක ඇතුලේ තියෙන surgical mask 50ක්. ඒ වගේම අපි එළියට ගත්තා DJI OM 5 එක. ඉතින් මේක තමයි අද unbox කරන්න ගෙනාවේ. ඉතින් චුට්ට වෙලාවක් ඉන්න අපි මේක unbox කරමු මේ බඩු ටික මොනවාද කියලා බලලා. හරි. ඉතින් ඊට පස්සේ වල තියෙනවා mask 10ක්. ඉතින් ඔක්කොම 60ක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ DJI warranty එකක් සහ cameraLK warranty එකක් මේකේ තියෙන්නේ. ඉතින් අපිට oximeter එකකුත් මේගොල්ලෝ include කරලා තිනවා. ඉතින් මේක ගොඩම වැදගත් gift එකක්. ඉතින් thank you කියලා කියන්න ඕනේ මෙච්චර දේවල් අපිට එවුවට cameraLK එකෙන්. ගොඩම thank you cameraLK අපිට මේ COVID-19 virus එකෙන් ආරක්ෂා වෙන්න මෙච්චර බඩු තොගයක් එවුවට. හරි. එහෙනම් අපි මේ ටික පොඩ්ඩක් පැත්තකින් තියලා අපි යමු මෙන්න මේක unbox කරන්න. ඉතින් box එක open කරාම එයාලා මේ පාර ප්‍රධාන theme එක වෙන master every shot කියලා ගහලා ඊට එහා පැත්තෙන් අපේ මේ Osmo Mobile 5 එකට හම්බෙන paper works ටික තියෙනවා. හරි ඉතින් ඔන්න අපේ device එක අවසානයේට තියෙනවා. ඉතින් මාරම ලස්සන design එකක් මේකට තියෙන්නේ. වෙන gimbal වලට වැඩිය ගොඩක් වෙනස්. ඒ වගේම ගොඩක් විශේෂයි. ඉතින් පොඩ්ඩක් මේක පැත්තකින් තියලා box එකේ තියෙන්නේ මොනවද කියලා බලමු. ඉතින් box එකේ මෙන්න මේ යට කෑල්ල අයින් කරන්න පුළුවන්. ඉතින් ඒක අපි අයින් කරගත්තාම ඔක්කොම බඩු ටික තියෙනවා. ඉතින් මේ තියෙන riser pad එක අපිට පොඩි phone එකක් නම් තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ clamp එකට මේක high කරගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන්නේ DJI එකෙන්ම හම්බෙන tripod එක. ඉතින් මේක DJI 3 එකේ ඉඳන් හම්බුණා. ඉතින් ඒ වගේම තව box එකක් තියෙනවා.
බොක්ස් එක උඩ තියෙන්නේ අපේ ෆෝන් එක ක්ලෑම්ප් කරන ක්ලෑම්ප් එක. ඉතින් මේක මැග්නට් ක්ලෑම්ප් එකක්. මම ඔයාලට පෙරහැර පෙන්නන්නම් මේක කොහොමද වැඩ කරන්නේ කියලා. හරි ඉතින් අපිට හම්බෙලා තියෙනවා type C black color charging cable එක. ඒ වගේම අපේ gimbal එකට හම්බෙන strap එක හම්බෙලා තියෙනවා. ඉතින් ওই දේවල් ටික තමයි බොක්ස් එකේ තියෙන්නේ. හරි ඉතින් ඔයාලා අපේ gimbal එකේ unboxing එක දකින්න නැති, ඒ වගේම accessories ටිකක් දකින්න නැති එකට හම්බෙච්ච. ඉතින් ඔන්න දැන් අපේ gimbal එකේ main items 3 තියෙනවා. ඉතින් අපේ gimbal එක, ඒ වගේම magnetic phone clamp එක, ඒ වගේම අපේ gimbal එකට හම්බෙන tripod එක. ඉතින් මෙන්න මේක ගැන මම කතා කරොත් මේක තමයි අපේ ෆෝන් එක හයි කරන්න එන magnet clamp එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ෆෝන් එක අරගෙන ඔන්න ඔච්චරයි. මේ දේ විතරයි කරන් තියෙන්නේ. ඔයාලට ගාන්ට මේක ෆිට කරගන්න තියෙන්නේ. ඉතින් ඔන්න දැන් ෆෝන් ක්ලෑම්ප් එක හයි කරා. ඉතින් අපි බලමු කොහොමද මේක gimbal එකට ෆිට කරන්න කියලා. හරි මේ තියෙන්නේ දැන් අපේ gimbal එක. ඉතින් මේක මෙන්න මෙහෙම නවල තමයි එන්නේ. ඉතින් අපිට මේක මෙහෙම එකපාරට අන්ලොක් කරගන්න බෑ. අපි මේක එහෙම කරකවලා අල්ලගෙන මෙන්න මෙතන මෙහෙම කරලා දිගාරින්න තියෙන්නේ. ඔන්න අපි gimbal එක අන්ලොක් කරගත්තා. මේක අපි ඔන් කරන්න කලින් අපි මේක ෆෝන් ක්ලෑම්ප් එක ගහන්න ඕනේ මොබයිල් එකත් එක්ක. ඉතින් මේක මෙන්න මෙහෙම තියලා ඔයාලට තියෙන්නේ අන්න ඔච්චරයි කරන් තියෙන්නේ. ඒක ඔයගලන්ට සද්දෙත් ඇහෙන්නේ නැති මාර මැග්නට් එකක් තියෙනවා. ඇත්තටම හරිම අමාරුයි මේක මේ ගලවලා ඉවත් කරන්නත්. දැක්කනේ මාරම ස්පීඩ් සහ මාරම පවර්ෆුල් මැග්නට් එකක් මේක. ඉතින් දැන් තමයි අපිට විශේෂම වැඩේ කරන්න දෙන්නේ. ඊට කලින් අපි මේක හයි කරගමු. ඔන්න අපි දැන් gimbal එක stand by තියාගත්තා. දැන් ඉතින් අපිට මෙතන power button එක press කරන්න විතරයි ඕනේ. සම්පූර්ණයෙන්ම මේක on වෙනවා. ඉතින් beep සද්දයත් එක්ක ඔන්න අපේ gimbal එක කැරකිලා adjust වෙලා එනවා. මාරම ලස්සනයි. ඉතින් ෆෝන් එක හරියටම stable වෙලා දැන් තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් DJI Mimo app එක download කරගන්න. ඉතින් ඔයාලා මෙන්න මේ වගේ Osmo mobile එකක් ගත්තොත් ඒකේ පිටිපස්සේ QR code එකක් තියෙනවා. ඉතින් ඒක scan කරලත් ගන්න පුළුවන්. නැත්නම් Play Store එකෙත් මෙන්න මේ DJI Mimo කියන app එක තියෙනවා. ඉතින් එහෙම download කරගන්න හැකියාව තියෙනවා. හරි ඉතින් මම සම්පූර්ණයෙන්ම setup කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට මේ දේවල් පෙන්වන්න ඕනේ නැහැ. ඔයාලටම තනියම කරගන්න පුළුවන් මේ දේවල්. හරිම මේකේ quick start ඒ setup කරන්න විදිය ඔක්කොම මෙයා පෙන්නනවා. ඉතින් අපිට ඒ කරන දේවල් අපි කරන්න විතරයි තියෙන්නේ. ඉතින් අපි මේක on කරගත්ත හැටියම මට ඇවිල්ලා තියෙනවා firmware update එක. ඒ කියන්නේ අපේ මේ අලුත්ම Osmo mobile එකට අලුත් version එක update එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේක මෙන්න මෙතන download button එක press කරනවා. ඔන්න හරි ඉතින් දැන් අපේ gimbal එක update වෙලා ඔක්කොම setup වෙලා කරලා ඉවරයි. දැන් අපිට මේක use කරන්න ගන්න පුළුවන්. ඉතින් මේක YouTube video එකකින්ද අපිට video එකක් ගන්න වෙන්නේ landscape විදියට. ඉතින් ඒ හින්දා මම මෙන්න මෙතන තියෙන round button එක දෙපාරක් press කරනවා. හරි. ඔයාලා පේනවා ඇති මෙන්න මේ gimbal එක landscape අතර අපේ phone එක හැරෙව්වා. අපිට මේක අතින් හරවන්න එපා කියලාත් කියනවා. එතකොට motor damage වෙන්න හැකියාව තියෙනවා. හරි. ඔන්න දැන් ඔයාට පෙනෙයි මේකෙන් පෙනෙන view එක මොන වගේද කියලා. ඉතින් දැන් ඔයාලට මම මේකේ තියෙන ස්පෙෂල් ෆීචර් එකක් පෙන්නන්නම්. ඉතින් ඒක තමයි built-in extension rod එක. මම ඔයාලට ෆීචර් එක පෙන්නන්නම්. ඉතින් මෙන්න මෙහෙම gimbal එක අරගෙන මෙන්න මෙතනින් අදින්න තමයි තියෙන්නේ. ඉතින් සම්පූර්ණයෙන්ම selfie stick එකක් වෙනවා. wow. මාරම ෆීචර් එකක් තමයි ඒක. ඉතින් ඔයාලට මේ built-in extension rod එක පාවිච්චි කරන්න පුළුවන් cinematic videos, ඒ වගේම travel videos, අන්නේ වගේ ගොඩක් vlogging වගේ type එකට යන videos වලට මෙන්න මේ shot එක ගන්න පුළුවන්. ඉතින් ගොඩක් අපිට දැන් මේ tripod එකේ එහෙම දාලා ගත්තාම ගොඩක් drone shot එකක් වගේ ගන්න පුළුවන්. ඇත්තටම මේක full feature එකක් මේකේ තියෙන. මේක තමයි ප්‍රධානම feature එක මෙන්න මේ Osmo Mobile 5 gimbal එකේ. ඉතින් ඒ වගේම ඔයාලට මෙන්න මෙතන මෙහෙම අල්ලලා මේ පැත්තට නවන්න හැකියාව තියෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මේක සම්පූර්ණයෙන්ම නවලා තියෙන්නේ. දැන් ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට යටින් angles ගන්න. දැන් මේ ඔක්කොම ගත්ත footages මම ඔක්කොම දැන් දාලා තියන්නම්.
හරි දැන් අපි ඒක නවලත් ෆුටේජ් එකක් ගත්තා. දැන් අපි මේක මෙන්න මෙහෙම කරලා එතනින් ආයි නවන්න ඕනේ. ඇත්තට පොඩ්ඩක් ඒක නම් තදයි. මෙන්න ඔටෝම ෆිට වුණා ආයිම. හරි ඉතින් දැන් අපි එක්ස්ටෙන්ෂන් රොඩ් එක ගැනත් කතා කරා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේකේ තව ගොඩක් ෆීචර්ස් තියෙනවා. ඉතින් මේ ෆීචර්ස් ඔක්කොම කතා කරන්න අමාරුයි. හරි ඉතින් ඔන්න අපි මේ DJI Osmo Mobile 5 එක ගැන තමයි අද කතා කරේ. ඉතින් මොකද මේ වීඩියෝ එක ගැන හිතන්නේ මාරම quality ඒ වගේම professional වැඩ කරන්න පුළුවන් item එකක් තමයි මෙන්න මේ අලුත්ම DJI Osmo Mobile 5 කියන්නේ. ඉතින් ගොඩක්ම හොඳ device එකක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ මේකේ මිල ගණන් බැලුවොත් මේක රුපියල් 39500කට වගේ ඔයාලට මිලදී ගන්න පුළුවන් cameraLK එකෙන්. ඉතින් cameraLK එකෙන් මම අර කලින් කිව්වා වගේ බය වෙන්න එපා. ඔයාලට මාස දෙකක් යන්නේ නැහැ මේක එන්න. දැන් ඒගොල්ලන්ගේ ස්ටොක් තියෙනවා. ඉතින් ප්‍රශ්නයක් නැහැ. දැන් ඔයාලා ඕඩර් එකක් දැම්මොත් ඔයාලා ගෙදරට හෙට වුණත් ඒගොල්ලෝ ඩිලිවර් කරන්න ලෑස්ති. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඔයාලා මේ cameraLK එකෙන් මිලදී ගත්තොත් ඔයාලට free items ගොඩක් හම්බ වෙනවා. ඉතින් ඔයාලා unboxing කොටසේ දකින්න ඇති free items මොනවාද කියලා. ඉතින් මොකද හිතන්නේ මේ Osmo Mobile 5 ගැන? අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊට පස්සේ ඉන්න bell icon එක press කරත් විතරයි මම දාන videos ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මතක ඇති අපේ giveaway එකක් දෙනවා කිව්වා. ඉතින් අපිට දැන් subscribe 3400ක් වගේ ලොකු පිරිසක් එකතු වෙලා ඉන්නවා. ඉතින් තාමත් අපිට giveaway එක දී ගන්න බැරි වුණා. ඇත්තටම දැන් මේ දවස්වල නම් අපි කොහොමද giveaway එක දෙන්න ඕනේ? ඒ වගේම ඔයාලා giveaway එක දිනන්න මොනවද කරන්න ඕනේ? ඒ දේවල් මේ දවස්වල හදාගෙන යනවා. ඉතින් ළඟදි මේ giveaway එක ගැන කියනවා. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. ඉතින් මේ Detective YouTube channel එක මේකෙන් දුවන සිංහයෝ අපි දිනයෙන් පවා මව්බිමට වදී